මම වර්ෂා. මම ආවේ රාජගිරියේ ඉඳලා. මම දැන් මේ මොහොතේ ඉන්නේ නම් කවීෂා සැලොන් දෙමටගොඩ. මම අවුරුදු 10ක සර්විස් එකක් අරන් තියෙනවා මේ කවිෂා සැලොන් එකෙන්. ඒ වගේම මම පහුගිය කාලේ අසනීප තත්ත්වයකින් පෙළිච්ච කෙනෙක්. ඉතින් ඒ අසනීපත් එක්කලා මම ආර්ථික අතිනුත් ගොඩාක් කඩාගෙන වැටුණා. මම මගේ හාර් එක ගැනවත් මගේ බියුටි එක ගැනවත් මම මොකුත් හිතුවේ නැහැ. පස්සේ මම සැලොන් එකට අද දින මම ඇවිල්ලා කවිෂා සැලොන් එකට ඇවිල්ලා කවිෂා මැඩම්ගෙන් ඉල්ලීමක් කරා සහ එම කාර්ය මණ්ඩලයෙන් ඉල්ලීමක් කරා මට මුදල් දැන් දෙන්න විදිහක් නැති නිසා මට හිතා ගන්න බැරි විදිහට මට ලොකු ඩිස්කවුන්ට් එකක් මට දුන්නා. මම හිතුවේ නැහැ මට ඒ වගේ ඩිස්කවුන්ට් එකක් දීලා මට හෙයා එක මේ විදිහට කරගන්න පුළුවන් වෙයි කියලා. මම හිතන්නේ නැහැ මේ ලංකාවේ කිසිම තැනක මේ වගේ චාන්ස් එකක් හම්බ වෙයි කියලා. ඇත්තටම මම ස්තුතිවන්ත වෙනවා කවිසා සැලොන් එකේ කවිසා මැඩම්ට සහ ඒ කාර්ය මණ්ඩලයට. ඉතින් මට ලොකු ඩිස්කවුන්ට් එකක් දුන්නා. ඉතින් මට ලොකු පණිවිඩයක් කියන්න තියෙනවා මගේ ඉතින් යහළුවෝ හිළුවන්ට මම ගොඩාක් මෙතෙන්ට මගේ යාළුවෝ එනවා මං හරහා. ඉතින් මම කියන්න කැමති ඕනම වෙලාවක කිසිම බයක් නැතුව විශ්වාසයෙන්ම මෙතෙන්ට ඇවිල්ලා ඔයාලගේ හෙයා එක ගැන ඒගොල්ලොන්ට කියලා ඒ හැමදේම ඒගොල්ලොන්ට ඕන විදිහට ඕගොල්ලොන්ටත් ඕන විදිහට සර්විස් එකක් ගන්න පුළුවන් කියලා. පුදුම විශ්වාසවන්ත සැලොන් එකක් කවිසා සැලොන් එක කියන්නේ. ඔයගොල්ලොන්ට මෙතෙන්ට එන විදිහ අපි පහළින් දාන්නම්. අලුතින් එන කෙනෙකුට කිසිම බයක් වෙන්න එපා. මං අවුරුදු 10ක් මෙතනින් සර්විස් එක අරන් තියෙන කෙනෙක්. විශ්වාසයෙන්ම මට කියන්න පුළුවන්. ඉතින් මේ වගේ ඩිස්කවුන්ට් එකක් මං හිතන්නේ නෑ වෙන සැලොන් වලින් දෙයි කියලා. ඒගොල්ලෝ මානසික අතිනුත් හැම අතින්ම කාර්ය මණ්ඩලය පවා ඉතින් මට සහාය දැක්වුවා. බොහොම ස්තුතිවන්ත වෙනවා ඉතින් ඒ කාර්ය මණ්ඩලයට සහ කවිසා සැලොන් එකේ මිස්ටර්. ඉතින්.